2023 අධ්‍යයන වර්ෂය සඳහා කරන 3 වන වීඩියෝවයි මේ. මෙහි සඳහන් කරන්නේ ගවුම් මෝස්තර පිළිබඳවයි. ආදරෙන් පිළිගන්නවා ඔබ අපගේ මහුම් channel එකට. ආධුනික ඔබ මූලික දැනුම නැතුව අතරින් පතර වීඩියෝස් බැලීමට ගියහොත් ඔබට මහුම් එපා විය හැකියි. ඒ නිසා මා ඔබට පිළිවෙලක් පැවසීමටයි මේ සූදානම් වන්නේ. මෙහි සඳහන් අංක පිළිවෙලට වීඩියෝස් අධ්‍යයනය කරන්න. ඉදිරියේදී අපගෙන එන සංකීර්ණ මෝස්තර අධ්‍යයනය සඳහා මූලික දැනුම පළමුව ලබා ගන්න. අංක 109 ඔබ අධ්‍යයනය කරාද? එම වීඩියෝ එක ඔබ වෙනුවෙන් නැවත නැවත කරන එක තේරුමක් නැහැ. එකම වීඩියෝ එක ඔබ වෙනුවෙන් නැවත නැවත කරන එක තේරුමක් නැහැ. මොකද වීඩියෝස් දහස් ගණනක් කරන්න දැනුම අපිට තියෙනවා. ඉතින් ඔබ අංක 109 වීඩියෝවේ සඳහන් සියල්ල අධ්‍යයනය කර ඇතැයි මා සිතමි. එහි අවශ්‍ය උපකරණ හඳුනාගෙන ඒ දේවල් ඔබ සූදානම් කරගන්න. රෙදි පිළිබඳවද දැනුවත් වන්න. එම වීඩියෝවේ රෙදි පිළිබඳව දැනුවත් වන ආකාරය ඇති. ඒත් එක්කම යම්කිසි ඇඳුමකට අවශ්‍ය රෙදි වර්ගය කුමක්ද යන්නත් ඔබ අවබෝධ කරගන්න. මේ සියල්ලම එකවර ඔබ ඔළුවට ගත යුතු නැහැ. ඒවා ක්‍රමයෙන් ඔබට දැනුම ලැබෙවි. නමුත් ඔබ මෙම වීඩියෝස් එක්වරක් හෝ අධ්‍යයනය කර සිටින්න. ඒත් එක්කම රෙදිවල පැති පිළිබඳවද එහි සඳහන් කර ඇත. එහි සඳහන් කර ඇති බලවාටිය පිළිබඳවද ඔබ සැලකිලිමත් විය යුතුයි. මහන මැෂිමක් පිළිබඳවද මහන මැෂින් වර්ග පිළිබඳවද මහන මැෂිම පුහුණු වන ආකාරය පිළිබඳවද එම අංක 109 වීඩියෝවේ සඳහන් කර ඇත. ඒත් එක්කම මා හිතන ඔබ මේ වනට අධ්‍යයනය කර ඇතැයි සිතා උපන්දා සිට වසරක් දක්වා ලදරුවෙකුට ඇඳුම් මසන ආකාරය. ඒත් එක්කම එම වීඩියෝවේ තවදුරටත් ඇති අවුරුදු 1-2 අතර දරුවන්ට ඇඳුම් මසන ආකාරය. අංක 2 වීඩියෝ ලෙස සඳහන් කර ඇත්තේ 118 වන වීඩියෝවයි. ඒ කියන්නේ ආධුනික ඔබ වෙනුවෙන් සකස් කළ අංක 2 වීඩියෝ ඒ සඳහන් කර ඇත්තේ අංක 118 වීඩියෝවයි. එහි ඇත්තේ මූලික සායවල් පිළිබඳවයි. තවද ෆ්ලෑට් සාය මෝස්තර ගණනාවක් ඇති. එම සියල්ලම ඔබ හොඳින් අධ්‍යයනය කරන්න. සඳහන් පිළිවෙලට අධ්‍යයනය කරන්න වඩා වැදගත් කුමක්ද සඳහන් පිළිවෙලට අධ්‍යයනය කිරීම. ඔබට හැකිතරම් ඇඳුම් මසන්න. මසන්නේ නැති ඇඳුම් කඩදාසි වල කපා අධ්‍යයනය කරන්න. පත්තර කඩදාසි වල උවද කමක් නැත. කඩදාසි පරිමාණයකට ගන්න. ඔබ මීටර් 2ක් ගන්නවා නම් මීටර් 2 අපි හිතමු යාර 2ක් කියලා. යාර 2ක් කියන අඟල් 72ක් නේ. ඔබ එක අඟලකට අඟල් භාගයක් ලෙස පරිමාණයට ගන්න. එතකොට යාර 2කට ගන්න ඕන ඔබ අඟල් 72කට ගන්න ඕන අඟල් 36යි. එතකොට රෙද්දේ පළල මම ඇඳුමින් ඇඳුමට රෙද්දේ පළල සඳහන් කරලා ඇති. මා සඳහන් කරේ 36 පළල නම් ඔබ ගත යුත්තේ අඟල් 18කට පළල කඩදාසිය. මොකද ඔබ උස පැත්ත විතර පරිමාණයට අරන් වැඩන්නේ පළලත් පරිමාණයට ගත යුතුයි. ආධුනික ඔබ වෙනුවෙන් ගෙන එන මෙම 3 වන වීඩියෝව මේ සඳහන් කර ඇත්තේ ගවුම් මෝස්තර පිළිබඳවයි. ගවුම් මෝස්තර 50ක් අපි ඉදිරියේදී ඔබට රැගෙන යනු ඇත. එම සංකීර්ණ මෝස්තර අධ්‍යයනයට පෙර මෙහි සඳහන් මූලික ගවුම් හොඳින් අධ්‍යයනය කරන්න. කරහැඩ මෝස්තර පිළිබඳව අංක 27 වීඩියෝවේ සඳහන් කර ඇත. එය අධ්‍යයනය කරන්න. කඩදාසි වල කපා හොඳින් අවබෝධ කරගන්න. අත්මෝස්තර විශාල ප්‍රමාණයක් ඉදිරියේදී ගෙන එන අතර මේ සඳහන් පිළිවෙලට මූලික අත්වර්ග හොඳින් අධ්‍යයනය කරන්න. මා ඒ අත්වර්ග සඳහන් කරන වීඩියෝස් වර්ග මා ඊළඟට ඔබට ගෙන එනවා. අංක 29 වීඩියෝව, අංක 55 වීඩියෝ, අංක 60 වීඩියෝව, අංක 65 වීඩියෝව සහ අංක 72 වීඩියෝව. මෙම වීඩියෝස් සඳහන් පිළිවෙලට හොඳින් අධ්‍යයනය කර අපගේ අංක 4 වීඩියෝ, ඒ කියන්නේ ආධුනික ඔබ වෙනුවෙන් රැගෙන එන අංක 4 වීඩියෝවට ඔබ සූදානම් වන්න. හොඳින් අවබෝධ කරගන්න. තැනින් තැන ඔබ අධ්‍යයනය කරත් ඔබට මහුම් එපා වෙන්න පුළුවන්. මා මේ සඳහන් කරන පිළිවෙලට වීඩියෝස් අධ්‍යයනය කරන්න. ඕකේ? එම මූලික ගවුම් සඳහන් වීඩියෝස් වර්ග වන්නේ අංක 1 ලෙස අංක 40 වීඩියෝව පළමුව අධ්‍යයනය කරන්න. එය හොඳින් අවබෝධ කරගන්න.
අංක 40 වීඩියෝ හොඳින් අවබෝධ කරගත් පසු අංක 53 වීඩියෝව දෙවනුව අධ්‍යයනය කරන්න. එම වීඩියෝවද අධ්‍යයනය කර පසු අංක 3 ලෙස අංක 80 වීඩියෝව අධ්‍යයනය කරන්න. මේවායේ ඇත්තේ මූලික ගවුම් මෝස්තරයි. ඉන්පසු පිළිවෙලින් අංක 88 වීඩියෝවද අංක 90 වීඩියෝවද අධ්‍යයනය කරන්න.